ఐబన్ సుబదసకు వాల హెమోటమ అపే greenlife.com YouTube channel එකට వాల సాదరిం పిలిగన్నవా మంగద ఇదిరిపత్ కన్యాన్నే నివరది ఆకారం కొహమద కుడా ఎంతూరిం పెలయక్ పోచ్ ఏక సిటువా గన్నే කියලා అపి వలుము మే సంధా మనవద అవశ్య వెన్నే කියලා మే తీయన్నే కుడావట కపాగత్ పొల్లెలి కేబలి మే తీయన్నే కుడా బొరులు కేలి ఇలంగట కుడావట కపాగత్ උළු කැබලි මේ පොල්ලෙලි කැබලි ඔයා අන්තිම ගාවට ආදුණුගෙක් නම් දැනගන්න ඕන කාරණා තමයි මේ කුඩා පොල්ලෙලි කැලි ඔයා අඩුම ගානේ දවස් 3ක්වත් හොඳට පල් කරලා මේ පොල්ලෙලි කැලි වල කහට ගතිය ඉවත් කරගන්න ඕන මොකද නැත්තම් මේ වගේ තියෙන ඇසිඩ් ගතියක් ඒ ඇසිඩ් ගතිය නිසා ඔයාලගේ කුඩා පැලවල මුල් වලට හානියක් වෙන්න පුළුවන් ඊට අමතරව චූටි කුඩා ප්‍රමාණයේ යන්තුරින් बंधुना पोहर इधर उदाहरण मे ओस्मकोट हाई एन की पोहर उदाहरण मेके नाइट्रोजन सांद्रण वेडी इटमात्र मम्मी सिटवन कुड़ा पेलय वाड़ी अन बना मम ना दहाट खाली मेक मे कुंडी द्रावण गिल अते बोवा इट हेतु මේ කුඩා පැලේ මුල් වල යම් දිලිරා සාධනයක් තිබ්බොත් ඒවා ශාකෙට ඇතුළේලා මුල් කුණු වෙන්න පුළුවන්. ඔයා තෝරගන්නකොට මේ වගේ රෝස පාට සහ මේ සුදු පාට කිරි මුල් තියෙන පැලයක් තෝරගනෝ නම් වඩා ප්‍රතිඵල ගන්න පුළුවන්. හරි. බලමු කොහොමද මේ කුඩා පෝච්චියේ මේ පැල හිටවගන්නේ කියලා. මම පළමුවම කරන්නේ මෙන්න මේ ආකාරයට මේ කොන්ඩිස් ද්‍රාවණයෙන් මේ පෝච්චිය හොඳට හොදගන්නවා. ඊට හේතුව යම් දිඩිරයක් මේකෙ තිබ්බොත් එහෙම ඒක කුඩා පැලියට බලපාන නිසා ප්‍රථමයෙන්ම මම කරන්නේ මෙන්න මේ ප්‍රමාණයේ උළු කැබලි කිහිපයක් මෙන්න මේ ආකාරයෙන් මේ පතුලේ රඳව ගන්නවා ඊට හේතුව හොඳින් මේ මාධ්‍යයේ ජලය බැස යන්න ඕන මොකද එන්තුරියන් කියන්නේ හොඳ ජල වහනයක් අවශ්‍ය पहले या मुखद हिम वेडी पूरा वातुर रेंदुनुत्ति हिम मूल कुनुवेला शाके लेडवेन बालनुआ हरे इनान तुर मैं कुडा पोल्लेली पोडिस्तार याक मैंने मैं आकार एट पोच्चिये पातुरुट दानुआ इन पसु मैं कुडा बोरलु कैट स्वल्प याक मैं आकार एट विसिटलायन विधि एट युदागन्नुआ इट पास नवत अर मंकी संधान करबूड पुल के बिल स्तर इन कुड़ा पेले हिंगी बंधुने मध्य विन मूल हिंग विसन विधि मीन मी आकार हरी मैदी तीयलाड़ा पुलि केबली वटेट हरी इट पशु मम्मी ओस्मकोट इन पोहर युदागन तम लैसती मे मे शाकस हरि अभी मे सिटवागत कुडा शाकेट पोहर युदन प्रथम लैस्ती मे तीन अभी कलिंग स्मोट इन पोहर मम तेहंदीन स्वल्प्या तेहंदर पोहर टैरगिन मे वगे हुंदट पेले वट हुंदर विसिटलायन विधियट युदागन मुलट खंदट आसान उन्न पुड ऐति मुलट हुंदर विसिटी दोन इपी मे पुल कैबल मे ओस्मकोट इन वेहनी विद्यट उड़ीन दाण हेतु तमाइ ओस्मकोट इन इरेट व्युत नहम ये वियोजन विन बलन ये निशा अपटे ये पोहरे हुंद प्रयोजन गणन अनिवार्य मेव आवरणीकर गुण इट पशु मम नवता मे कुड़ा बुर्लू स्तर या उड़ी दान मुखद मम्मी बलापुर मे शाख्य यहाँ मेहा हेलवेन्न हुंद संदरण त्यागन
මොකද එහෙම ඉහෙට මෙහෙට නොත් තියා මුල අර හෙල්ල නිසා එක වර්ධනයට බාධා වෙනවා රයිට් මෙන්න මේ විදිහට දැන් පැලේ හදාගත්තා දැන් ඔයාලට පේනවා ඇති පැලේ හෙල්ලෙන්නේ නැතුව හොඳට තියෙනවා හරි අපි කොයි වෙලාවත් බඳුනේ කටමැට්ටමඩම මාධ්‍ය පුරවගන්නේ නැහැ ඊට හේතුව පසුකාලීන පොහොරේදී මේ අවශ්‍යතාවය වුණොත් එහෙම මාධ්‍ය වහගන්න ඕන ඒ නිසා අපි පෝච්චියේ අඟලක් ප්‍රමාණයක් හිස්වා තියෙනවා රයිට් අවසාන අදියර විදිහට අපි කරන්න තියෙන්නේ මෙම සිටුවාගත් කුඩා පැලය හොඳින් දිලීර නාශනය කරන එක ඒ සඳහා මම කැප්ටාන් කියන දිලීර නාශක යොදා ගන්නවා ඔයාලට වෙන්න පොලේ තියෙනවා කැප්ටාන් තිරන් හෝමයි කියන විලද විවිධ නම් වලින් තියෙනවා මේ දිලීර නාශක මේ විදිහ ගන්න මෙන්න මේ ආකාරයට මාධ්‍ය හරහා මේ දිලීර නාශක හොඳින් බැහැල යන විදිහට හොඳින් තෙත් කිරීම කරන්න ඕන එහෙම වුණාම මුල් වලට වෙන දිලීර නාශනදන වලට බලපෑමක් වෙන්නේ නැහැ රයිට් අපි දිලීර නාශක කරගත්තා මේ කුඩා පැලය හරි ඉතින් අද අපි ඔයාලට කියලා දුන්නේ කොහොමද කුඩා ඇන්තුරෙන් පැලයක් නිවැරදි ආකාරයෙන් කුඩා බඳුනක සිටුවා ගන්න කියලා අපි ඉදිරි වීඩියෝ වලදී කොහොමද නිවැරදි ආකාරයෙන් ශාක්‍යයක් කප්පාදු කරන්නේ වැඩි පැල ප්‍රමාණයක් බෝ කරගන්නේ එවැනි වැදගත් වීඩියෝ රසක් කිරීමට බලාපොරොත්තු වෙනවා ඉතින් ඔයාලා අපේ මේ වීඩියෝ එකකින් ඔයාලගේ දැනුමට යම්කිසි ඉගෙන ගත්තා නම් ඔයාලට තියෙන්නේ අපේ channel එක ලයික් කරන්න පුළුවන් තුර subscribe කරන්න පුළුවන් ඔයාලගේ අදහස් චෝදනා comment කරන්න පුළුවන් ඉතින් එහෙනම් තවත් මේ වගේ හරබර වීඩියෝකින් ඔයාලා හම්බ වෙන බලාපොරොත්තු වෙන අද අපි සමු ගන්නවා ඔබලාට සුබදායක සතියක්